ඒක බොරු කියලා තියෙන්නේ. ඈ? අනේ මට දැන් ආයෙ යන්න බෑ. උදේට කාලත් නෑ. අනේ බෑ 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 මට යන්න බෑ බෑ බෑ. ඔය සිගරට් එකක් බුලත් පිට කන සල්ලි වලින් ගන්න බෑ. මෙන්න ගෙනාවා පොඩි එකාගේ විනෝදේ. පොඩි එකාගේ විනෝදේ. සුබ දවසක් බස් රථේ ගමන් කරන සියලුම දෙනාට. ඉතින් රියදුරු දෑතට බුදු සරණයි, කොන්දගේ දෑතට දෙවි පිහිටයි. රත්රන් කොන්දොස්තර මහත්තයෝ, කොන්දොස්තර මහත්තයාගේ දෑතට දෙවි පිහිටයි. ඉතින් මම මේ ආකාරයෙන් බස් එකට ගොඩ වීමෙන් ඔබට කරදරයක් පීඩාවක් වුණා නම් සමා වෙන්න. ඉතින් බඩට බත් ඇටයක් උගුරට වතුර පොදක් නොමැතිව ඔබගේ දරුවාගේ විනෝදය උදෙසා මා විසින් හඳුන්වා දෙන මේ මේඩ් ඉන් චයිනා බබු නලවන බැලුන්. ගත්තොත් රුපියල් 100යි, මගෙන් ගත්තොත් 150යි. අයියෝ මොනවද මල්ලි ඔයාගේ රුපියල් 50ක් වැඩිනේ. <laughs> මං බැලුවේ ඒත් මොකෝ පරක්කු කියලා. ඉතින් හැම බස් එක්කම ඉන්නවා මේ වගේ මැදින් පනින රත්රන් මහත්තයෙක්. රත්රන් මහත්තයෝ කඩෙන් ගත්තොත් එක බැලුමක් තමයි රුපියල් 100ක් වෙන්නේ. මගෙන් ගත්තොත් බැලුම් හතරක් අද රුපියල් 150ක් වෙන්නේ පුංචි මුදලකට ලබා ගන්න පුළුවන්. හොඳයි. මං දැන් හැමෝටම පෙන්නන්නම් කුඩා දරුවෙක් කොහොමද මේ බැලුම මගින් විනෝද වෙන්නේ කියලා. මේ ආකාරයට ඇදලා අපි පුම්බ ගන්න ඕනේ. Hello hello hello. සමා වෙන්න ඕනම නිෂ්පාදනයක එවැනි කාර්මික දෝෂ තියෙන්න පුළුවන්. අපි තව එකක් උත්සාහ කරලා බලමු. මෙන්න මේ ආකාරයෙන් අරගෙන. මේ ආකාරයෙන් පුම්බාගත් බැලුම මෙන්න මෙහෙම කරලා ඉහළට කරලා අතෑරපුවාම මේ ආකාරයෙන් මේ වගේ බස් රථයක ඒ වගේ අත්වැරදි වෙන්න පුළුවන්. ටක් ගාලා අරන් ඉන්නම් මම විනාඩියක් දෙන්න.